මොන රුපි හාට් එකෙන් හැඩ කරපු USA වලට යන මගේ අලුත්ම කලෙක්ෂන් එක බලන්නකෝ. ඉතින් මොනර පිහාට් එකෙන් හැඩ කරලා බොහොම සිම්පල් විදිහට තමයි කස්ටමර්ට මේ අවුට්ෆිට්ස් ටික ඕනේ කිව්වේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මං ඉතින් මගේ කස්ටමර් කිව්ව විදිහට අවුට්ෆිට්ස් ටික හැඩ කරේ. බලන්නකෝ ඉතින් ලස්සනයි නේද කියලා කලර් කොම්බිනේෂන් එක ඇත්තටම මේ ෆොටෝස් වල පේනවට වඩා ගොඩාරියක් ලස්සනයි. ඉතින් බලන්නකෝ මගේ මොනර පිහාට්ට මං පේන්ට් කරපු විදිය. ඉතින් මේක මං ඇඳපු විදිය. ඉතින් මේක අයිඩියා එකක් ගන්න කැමති කෙනෙක්ට පිහාට්ට ටිකෙන් ටික මං හැඩ කරපු විදිහ ඔන්න බලා ගන්න පුළුවන්. ඉතින් පේන්ටින් එක කරලා ඉවර වෙලා මට හිතුණා මේ අම්මගේ දුවලා දෙන්නගේ අවුට්ෆිට්ස් දෙකට පුංචි පර්ල් ටච් එකක් දුන්නා නම් මේක තවත් ලස්සන වෙයි කියලා. ඉතින් ඇත්තටම කස්ටමර්ට හොරෙන් පර්ල් වර්ක් එක කරාට කස්ටමර්ත් ගොඩාක් සතුටු වුණා මේ පේන්ටින් එකයි පර්ල් වර්ක් එකයි අපි කරලා තිබ්බ එක ගැන. ඉතින් බලන්නකෝ මෙන්න මෙහෙම ටිකෙන් ටික හැඩ වෙන මගේ මොනර පිහාට්ටේ ලස්සන අන්තිමට ෆයිනල් ටච් එක ගෝල්ඩ් පේන්ටින් එකෙන් තමයි දාගත්තේ. ඉතින් ඒ ටික ඔක්කොම කරලා ඉවර වුණාම ඇත්තටම හරිම ලස්සනයි. ඉතින් දැන් මේක කස්ටමර් අතට යනකන් කස්ටමර් තරමටම මාත් ගොඩාරියක් ආසාවෙන් බලාගෙන ඉන්නේ. ඔයාලටත් මේ වගේ ඔයාලා කැමති විදිහට අපිට කියලා ඔයාලගේ ඩ්‍රීම් අවුට්ෆිට්ස් කරගන්න පුළුවන්. ඉතින් අපේ පේජ් එක ෆලෝ කරන්න, අපේ පේජ් එක තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ගිහින් එන්නම්. ඊගාව වීඩියෝ එකෙන් ඉක්මනට එන්නම්..